Uber Eats මගින් ඉදිරිපත් කරන ආදරයෙන් අවශ්‍යතා ඇති අයට අත්‍යවශ්‍ය භාණ්ඩ පරිත්‍යාග කිරීමට වේදිකාවක්. සමගි ජන බලවේගයේ දෙහිවල ආසන බලමණ්ඩල රැස්වීම දෙහිවල SDS ජයසිංහ ශාලාවේදී ඊයේ පැවැත්ුණේ එම පක්ෂයේ නායක විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන්. මේ රටේ ලක්ෂ 220 දුකින් ඉන්නකොට රැකියා නැති වෙනකොට කර්මාන්ත වැහෙනකොට අපනයන කඩන් වැටෙනකොට කවුරු හරි හිතනවා නම් ඇමතිකම් දික් කරලා අපිව මං මුලා කරන්න පුළුවන් කියලා මම ආණ්ඩුවට කියනවා හොයා ගන්න වෙන පක්ෂයක් රවට්ටන්න මේ සමගි ජන බලවේගය ඔය රවටිල්ලට සූදානම් නැදේ කියන එක මම මේ වස්සාවේ ප්‍රකාශ කරනවා දැන් බලන්න 37ක් රාජ්‍ය අමතිවරු කරලා ඉන්න 18 නමතර තවත් 12ක් කැබිනට් එකට දාලා ඒව වෙනුවෙන් වෙන් කරන පිරිස් බලය වෙන් කරන මුදල් ටික අඩුම ගානේ ගර්භණී මවුරුන්ගේ පෝෂණ සලාකේ වෙනුවෙන් වෙන් කරන්න පුළුවන්නේ වැඩිපුර ත්‍රිපෝෂ ටිකත් උදව්වන්න ලබා දෙන්න අඩු මිලකට කිරිපිලි ටික ලබා දෙන්න එහෙම කරන්න පුළුවන් මොනවාද දැම දෙකක් අපි පෙන්නලා තියෙනවා අපි තනතුරු වලට කෑදර නැහැ අපි රට පාවා දෙන්නේ නැහැ ජනතාව අතරමං කරන්නේ නැහැ ඕනෑම කැපකිරීමක් කරලා අපි සූදානම් හොඳ දේට සහයෝගය දෙන්න 115ට තියෙන දුප්පත්කම අපි කොහොමද 103ට 4ට ගේන්නේ 194ට තියෙන ආහාර උද්ධමනය අපි කොහොමද 103ට බස්සන්නේ රැකියා විරහිතභාවයේ එන්න එන්න වැඩි වෙනකොට අපි මේ රැකියා විරහිතභාවයේ කොහොමද අඩු කරන්නේ මේවා තමයි අපිට විසඳන්න තියෙන ප්‍රශ්න මේ ප්‍රශ්න විසඳන්න කාටද පුළුවන් රනිල් වික්‍රමසිංහ මහතා ජනාධිපතිවරයාට හැකියාවක් තියෙනවද මේ කටයුත්ත මේ පොහොට්ටුවේ කට්ටියත් එක්ක කරගෙන යන්න කරන්න බෑ අපි බලාපොරොත්තු වෙන්නේ හැකියක්මලින් පාර්ලිමේන්තු ඡන්දයක් හරහා අලුත් රජයක් නිර්මාණය කරලා ජන මතයක් තියෙන රජයක් නිර්මාණය කරලා කෙසේ හෝ මේ දුක් විඳින ජනතාවට සංවර්ධනය ගේන්න අපේ උපරිම උත්සාහය දරන්න ඩීසල් ලීටරයකින් කිලෝමීටර 18ක්ම දුවන්න පුළුවන් අද කාලෙට ෂුවර් වැඩ්ඩා ඩීමෝබට්ටා ටාටා එස් HT2 වැඩි විස්තර සඳහා 1388 අමතන්න අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න පාට කණ්ණාඩි වෙනුවට S කණ්ණාඩි